වැල්ලවායි ප්‍රදේශයේ දැනට ලක්ෂයක පමණ ජනගහනයක් සිටිනවා. නිවාස මට්ටමේ තියෙන කසල තමයි ජනනය වෙන්නේ. දෛනිකව අපි කසල ටොන් 1.5ක් 2ක් පමණ එකතු කරනවා. එහිදී ඒ එකතු කරන්නේ 140ක වගේ ප්‍රමාණයක්. නාගරික කසල තමයි වැඩිපුරම එකතු කරන්නේ. මම වැල්ලවායි ප්‍රාදේශ සභාවේ කාර්මික නිලධාරී අජිත් ප්‍රේමසිංහ බුවනායක. දැනට මගේ සේවා කාලය අවුරුදු 36ක් වනවා. මම මෙහෙට එනකොට කසල බැහැර කිරීම ක්‍රමවත්ව සිදු වුණේ නැහැ. මෙම ස්ථානයට වනසතුන් අලින් වැනි සතුන් පැමිණිලා කසල අනුභව කිරීම තුළ පොලිතීන් වැනි දේවල් ආහාරයට ගන්නවා. ඒකේ සතුන් විශාල වශයෙන් අපදාවලට ලක් වෙනවා. ඒක නිසා මේකට තාක්ෂණික ක්‍රමවේදයක් යටතේ අපිට කටයුතු කිරීමට සිදුව තිබුණා. ඌව පළාත තුල පිහිටලා තියෙනවා ඉතාමත්ම පාරිසරික සංවේදී කලාප. එතකොට ඌව පළාතට මේ කසල කර්මනාකරණය කියන එක අතිශය වැදගත් වෙනවා. මොකද කසල නිසි පරිදි බැහැර කරේ නැත්නම් එහෙම නැත්නම් පරාමිතින් වලට පරිබාහිරව එකතු වුණොත් අපිට දරාගත නොහැකි මට්ටමට එකතු වුණොත් විශාල පාරිසරික හානියක්, සමාජීය හානියක්, සෞඛ්‍ය ගැටලු පවා ඇතිවීමට ඒක ප්‍රධාන හේතුවක් වෙනවා. ඌව පළාත් තුළ මහ ජනතාවට කාර්යක්ෂම සේවාවක් ලබා දීම සඳහා යුරෝපානු සංගමයේ මූලාධර මත එක්සත් ජාතීන්ගේ සංවර්ධන වැඩසටහන හරහා ඌව පළාත් සභාව සහ ඌව පළාත් පාලන ආයතනය මැදිහත් තුළ ක්‍රියාත්මක කරන පළාත් පාලන ආයතනයන්හි ධාරිතා සංවර්ධන වැඩසටහන හරහා වැඩසටහන් රාශියක් ක්‍රියාත්මක කරා. අපේ පළාත තුළ එම විෂයපටයේ තාක්ෂණික දැනුම වැඩි දියුණු කිරීම සඳහා කොළඹ විශ්වවිද්‍යාලය සහ බස්නාහිර පළාත් අපද්‍රව්‍ය කළමනාකරණ අධිකාරිය එකතු වෙලා අපි ලංකාවේ ප්‍රථම වතාවට කසල කළමනාකරණ තාක්ෂණවේදී ඩිප්ලෝමා පාඨමාලාවක් ආරම්භ කරා. කසල ක්‍රමවත්ව බැහැර කිරීමේදී මට ඇත්තටම තිබුණ ගැටලුවක් තමයි ඒ පිළිබඳව තාක්ෂණික දැනුමක් ඇත්තටම මට තිබුණේ නැහැ. මම කළ පුරුද්දට කරගෙන ගියා. අනිත් අයත් එහෙම තමයි කරේ. ඒ අනුව දැනට ඇත්තටම මට සන්තෝෂයි. CDLG ව්‍යාපෘතියෙන් මට අවුරුදු 36ක ලැබිච්ච නැති තාක්ෂණ නිලධාරියෙක් වෙලා ඝන අපද්‍රව්‍ය සම්බන්ධව තාක්ෂණ දැනුමක් ලැබුණා. ඇත්තටම ඒක ගැන මම හරි සන්තෝෂ වෙනවා. අපිට තිබුණ ප්‍රධානම ගැටලුව තමයි මෙම මධ්‍යස්ථානයට ගොඩනැගිල්ලක් නොමැතිකම. දැනට එම ගොඩනැගිල්ල සකස් කරලා තියෙනවා. ඒකට ඇත්තටම යුරෝපා සංගමයේ මුල්‍ය ආධාර මත ඇක්ටඩ් ආයතනය තමයි ප්‍රතිපාදන වෙන් කරලා දුන්නේ. ඊට අමතරව LDSP යටතේ අපිට සිවින් මැෂින් එක සහ සෝලා පද්ධතියක් ලබා දීලා තියෙනවා. ඊට අමතරව CDLG යටතේ මට මෙම තාක්ෂණික දැනුම ලබා දුන්නා. ඒ තාක්ෂණ දැනුම පාවිච්චි කරලා තමයි මේ මෙතෙන්ට අවශ්‍ය උපකරණ සහ ගොඩනැගිල්ලේ නිර්මාණ කටයුතු සංශෝධනය කිරීම වැනි කටයුතු කරගන්න පුළුවන් වුණේ. කොම්පෝස්ට් නිෂ්පාදනය කරාට හපුතලේ ප්‍රාදේශ සභාව 2021න් පස්සේ කොම්පෝස්ට් වලට කොහොමද වැලියු එකක් ඇඩ් කරන්න කියන එක ඉගෙන ගත්තා. එතකොට අපි නයිට්‍රජන් ප්‍රතිශතය මේ පොටෑසියම් ප්‍රතිශතය වැඩි කරගන්න මේ ජනනය වන කසල වලින්ම කොහොමද ඒවා වැඩි කරගන්නේ කියලා සංයුතිය වෙනස් කරගන්නේ කොහොමද කියන එක අඳුනගෙන අපි දිරණ කසල වලින් කොම්පෝස්ට් නිෂ්පාදනය කරනකොට අර අපි ෆයිල් එකක් හදාගන්න ඕනි ක්‍රමවේදය, නියම ක්‍රමවේදය, ඒ කියන්නේ තාක්ෂණ අනුකූලව ෆයිල් එකක් කොහොමද හදාගන්නේ කියන එක ඩිප්ලෝමා එක මාර්ගයෙන් අඳුනගත්ත නිසා අලවිය ඇත්තටම වැඩි වුණා. අපි පළාත් පාලන ආයතන තුළට කසල කළමනාකරණ සම්බන්ධයෙන් අලුත් දේවල් එකතු කරන්න උත්සාහ කරා. එතනදී දියර පොහොර නිෂ්පාදනය, ඒ වගේම බයෝචාකෝල් නිෂ්පාදනය වැනි දේවල් අපි හඳුන්වා දීමක් කරා. ඒ වගේම අපි අත්හදා බැලීමක් විදිහට බණ්ඩාරවල මහනගර සභාවේ කසල එකතු කිරීමේ වාහන නිරීක්ෂණය කිරීමේ පද්ධතියක් සකස් කර දුන්නා. පෙරපාසල් තුළ අපි ප්‍රථම වතාවට පෙරපාසල් ඉලක්ක කරගෙන
කසල කළමනාකරණ සම්බන්ධ විෂය පටය අන්තර්ගත කරන්න කටයුතු කරා. CDLG ව්‍යාපෘතිය හරහා මෙම පළාත් තුළ කසල කළමනාකරණයට ලබා දෙන දායකත්වය අපි හිතනවා මෙම සුන්දර පරිසරය අනාගත පරපුරට රැකගැනීමටත් ඒ සුන්දරත්වය විදීමටත් ලොකු දායකත්වයක් සලස්සයි කියලා.